Hello friends, ඔන්න අද මම ප්ලේ කරන්නේ කබූම් කියන සුපිරිම ෂූටින් ගේම් එක. ඉතින් මේකේ දාන එපිසෝඩ් ඒ කියන්නේ දාන එකේ මගේ පළවෙනි ගේම් ප්ලේ එක. ඉතින් මේ චැනල් එක දාන මගේ පළවෙනි ගේම් ප්ලේ එක. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යයෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් දැන් සබ්ස්ක්‍රයිබ් කරලා දැම්ම අපි චැනල් එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඉතින් අපි වැඩි කරන්න නැතුව අද ගේම් එකට එන්ට්‍රන්ස් වෙලා බලමු. ඔන්න ඉතින් අපි අද ගේම් එක අද එකම එක මැච් එක ප්ලේ කරන්න තමයි ගයිස් යන්නේ. ඉතින් අපි ගේම් එක ප්ලේ කරලා බලමු. හරි ගයිස්. ඔන්න අපි ගේම් එකට ආවා. ඉතින් මේ අත්තේ පොඩ්ඩක් මේ ග්ලූ ටිකක් තියෙන නිසා පොඩ්ඩක් ගහන්න නම් අමාරුයි. මේ මැච් එක නම් ඉතින් ගයිස් අනිවාර්යයෙන්ම මං බැරි දුරකින් ගහලා දිනයි. ඒ ග්ලිච් වෙන්න එපා, ග්ලිච් වෙන්න එපා. ඇත්තට ග්ලිච් වෙනවා නා වීඩියෝ එක කොහොමද ග්ලිච් වෙනවා? ඔන්න ගයිස් එනවා දැන් මං පළවෙනි කිල් එක තාම මැච් එක පටන් ගත්තේ නෑ. අපි තාම ඔහෙ කැරකි කැරකි රවුම් ගහ ගහ ඉන්නවා. කවුද අර අප්පේ කට්ටිය තිබ්බේ? ආ ඔයාලා අම්මා යා මට්ට තිබ්බ ගයිස්. කමක් නෑ. අම්මා දැන් මැච් එක පටන් ගත්තේ නේ. දැන් කිල් දෙකකුත් තියලා නේ ටීම් එක. එහෙම කියලා අපි සැලෙන්නේ නෑ. අපිත් ගන්නවා කොහොම හරි කිල් ටිකක්. මෙන්න පිටිපස්සේ අනේ අපි ආ මේ මට තිබ්බ එක මෙන්න. නෑ නෑ නෑ. ඇත්තටම මං පළවෙනි කිල් එක ගත්තා. ඉතින් ඔයගොල්ලෝ මම මගේ ගහපු කිල් ටික ගණන් කරලා අපේ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඔව් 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 ඔව්. මං කිල් එකක් ගත්තා. දැන් දෙවෙනි කිල් එක නෙමෙයි ගයිස්. දෙවෙනි ඩෙඩ් එක ගත්තේ මං. හිට්මෑන් කෙනෙක් කෙනා තමයි අපිට තිබ්බේ. හිට්මෑන් කෙනෙක් කෙනා. ඒ මෙන්න මෙයා මෙයා මෙයා. ඔහුට ඔහුට ඔහුට. දැක්කනේ ඉතින්. දෙවෙනි කිල් එක ගත්තා. ඒ රෙකෝඩ් වෙනවනේ. රෙකෝඩ් වෙනවා, රෙකෝඩ් වෙනවා. කිල් එක දැන් පොඩ්ඩක් සමාන විදිහට ගයිස් තියෙන්නේ. මාරම සමාන විදිහට ආ නෑ අපි කිල් 8යි ඒගොල්ලෝ 7යි. අවුලක් නෑ. ඉතින් ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් මේ මාත් එක්කම ගහන්න නෑ ඉතින්. ඉතින් බැරි හරි ඔයගොල්ලන්ගේ ටීම් එක පරද්දුනොත් ඉතින් සෝරි. හරි හරි නිකමට වගේ කිව්වා. අයියෝ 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 මේ ගම්බු පිටිපස්සට. කෝ කෝ මෙයා. එන්න. හරි. දැක්කනේ තුන්වෙනි කිල් එකට හත් වෙනි කිල් එක අනේ මන්ද මට මතක නෑ. හරි ගයිස් මට තිබ්බ. එයා හිට්මෑන් කියන එක මට කලින් තිබ්බ ගයිස්. එහෙම කියලා අපි සැලෙන්නේ නෑ. අපි ආපහු යමු අම්මා. මේ යන විදිහට නම් ගයිස් ඒගොල්ලෝ පරද්දා වගේ ගයිස් අපි. දැක්කනේ ඉතින්. දැක්කා. අරනේ ඉතින්. දැන් මම දැන් එකම එක සමාන විදිහට දැන් කිල්ස් කරන අම්මා ඒගොල්ලන්ගේ කිල් එකක් කැප්පුණා නේ. මං අවධානයෙන් බලාගෙන හිටියේ. අයියෝ අපේ කට්ටිය බොරුවට තියෙනවා. ඒගොල්ලෝ 17ට තිබ්බ නමුත් ඒගොල්ලෝ 13ට අඩු වුණා. මං හිතන්නේ එහෙම කිල් අඩු වෙනවා. මං ඒකට හේතුවක් නම් තාම මේ ගේම් එක දන්නේ නෑ. ඔන්න අපේ 15 වෙනි කිල් එක තිබ්බා. දැන් අපි 16 වෙනි කිල් එක ගහමු. දැන් අපි දැක්කනේ. හරිනේ ගයිස්. අම්මට ඒගොල්ලෝ ආපහු අපි කැච් අප් කරගත්ත ගයිස්. නෑ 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 ඒගොල්ලෝ අපිට කැච් අප් කරන්න බෑ. කොහොමද ඉතින් අපි දිනනවනේ. දිනයි කියලා හිතන් නම් ඉන්නවා. හැබැයි දිනයිද දන්නේ නෑ. හැබැයි දිනනයි දිනයි. නයිස්. 20ක් ගත්තා දැන්. හරිනේ ඉතින්. දැන් නම් ඉතින් අපි කොහොමද අනිවාර්යයෙන් දිනනවා ගයිස්. අපි අනිවාර්යයෙන් දිනනවා. දිනනවානේ ඉතින් දිනනවානේ දිනනවානේ අපි කොහොමද පැරදුවනේ පැරදුවනේ අපි දින්න. දින්න ගයිස්. කොහොමද ගයිස් එකේ ගැම්ම? ඉතින් අද වීඩියෝ එක බොහොම හිතුවත් වෙනත් විදිහට ගොඩක් විදිහට අපි ෂෝට් වුණා. ඉතින් සෝරි වෙන්න ඕනේ ඒකට. ඉතින් ඔන්න දැන් අදට වැඩේ ඉවරයි. ඉතින් ඔයගොල්ලෝ චැනල් සබ්ස්ක්‍රයිබ් කරන්න නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න. ඉතින් ඔන්න අදට එන්න වන සුබ දවසක්. බයි.